කොහොමද ඔයාලට? මගේ ලතිව් මැණිකත් එක්ක ගෙවෙන පුංචි වෙලාවක් මං ඔයාලත් එක්ක බෙදා ගන්න හිතුවා. බලන්නකෝ යාළුවනේ එයාගේ කෝලම්. මං එයාව ඇඳෙන් තියලා ටෙඩියා ළඟ තිව්වා එයා හරි ආසයි ටෙඩියත් එක්ක සෙල්ලම් කරන්න. බලන්නකෝ යාළුවනේ එයා මටත් හිනා වෙවී ටෙඩියත් එක්ක සෙල්ලම් කරන අපූරුව. දැන් ඉතින් එයා මගෙත් එක්ක සද්දෙ දදා ඉන්නවා. හරිම දඟ මල්ලක් වෙලා යාළුවනේ මගේ බබා දැන්. ඔයාලගේ බබාලත් එහෙම නේද? මුළු දවසම ඉතින් අම්මි එක්කනේ කෝලම් කර කර ඉන්නවා මගෙත් එක්ක ඉතින්. මේ යාළුවනේ අපේ වත්තේ තියෙන අඹ, ජම්බු ඔන්න මගේ ලතිව් මැණික ජම්බු කඩන්න ලෑස්ති. මං එයාට ජම්බු ගෙඩියක් කඩලා දුන්නා. ජම්බු නම් එයාට මං තාම දීලා නැහැ. නමුත් ඉතින් අර ගනීද බලන්න එයා ගත්තේ නැහැ යාළුවනේ. කෝලම් කරනවා යුද්ධ කරනවා. දැන් එයා පාඩුවේ ඉන්නවා. ගහේ කොළ ටික කඩනවා යාළුවනේ. මගේ මැණිකගේ තවත් වීඩියෝ බලන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න යාළුවනේ..